අයබෝනේ කොහොමද ඉතින් ඔයාලට මගේ channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. ඉතින් මම අද හදන්න යන්නේ ගෝලින් රසමරස කෑමක්. එහෙනම් අයියා මාත් එක්ක කෑම හදන හැටි බලන්න. එහෙනම් යමුද අපි ගෝව එක හදන හැටි බලන්න. Gotta find my way to you, even though you're next to me. No matter what I do, your heart is drifting out of reach. Head underwater, I'm swimming harder, trying to keep this alive. Gotta find my way to you, now that our love has capsized. Gotta find my way to you, even though you're next to me. No matter what I do, your heart is drifting out of reach. Head on the water, I'm swimming harder, trying to keep this alive. Gotta find my way to you, even though you're next to me. No matter what I do, your heart is drifting out of reach. Head on the water, I'm swimming harder, trying to keep this alive. Gotta find my මේ සඳහා අපිට ඕන කරනවා හීනියට කපලා ලියලා ගත්ත ගෝවා, සෝදලා ටිකක් තෙත හිඳලා වගේ ගන්න. ඒ වගේම කරපිංචා, මාළු මිරිස්, පාන් පිටි සහ ජලය ස්වල්පයක් ඕන කරනවා. ඒ වගේම ලුණු සහ කෑලි මිරිස්, ලුණු කුඩු ස්වල්පයක්. ලුණු කුඩු වලක රස අනුව මේකට දාගන්න පුළුවන්. මුලින්ම අපි භාජනයක් අරගෙන භාජනයේට හීනියට කපාගත්ත ගෝවා ලුණු කරපිංචා ඒ වගේම මාළු මිරිස් මේ ටික ටිකක් කලවම් කරගන්නවා. Gotta find my way. කෑලි මිරිස් සහ ලුණු දාලා හොඳින් කලවම් කරගන්න ඕන. පස්සේ පාන් පිටි මේ වෙලාවේදී මේකට වතුර චුට්ට එකතු කරන්න ඕන. දැන් වතුර චුට්ට දාන ගමන් මේක හොඳට තව කලවම් කරගන්න. මේ අවස්ථාවේදී පාන් පිටි මදි නම් තව පාන් පිටි චුට්ටක් එකතු කරගන්න ඕනට පුළුවන්. මේක ගුලියක් වගේ වෙනකන් සාද ගන්න ඕන. ඉතින් මෙන්න මේ විදිහට ගුලියක් වගේ හැදෙනකන් ගන්න ඕන. ඉතින් මගේ එකට තව පාන් පිටි චුට්ටක් විතර මදි. තව චුට්ටක් ඇලෙන ගතිය තියෙනවා. ඒ හින්දා මම තව පාන් පිටි මේස හැන්දක් විතර වගේ දා ගන්නවා. ඔයාලත් ඇලෙන ගතිය නැති වෙනකන් පාන් පිටි චුට්ට වගේ දාලා ගන්න. වැඩි වතුර දාගන්න යන්න එපා. වැඩි වතුර දාගත්තොත් ගොඩක් ඇලෙන්න ගන්නවා. දැන් මේ වගේ බෝලයක් විතර හදාගත්තාන් පස්සේ අපි මේක චූටි චූටි ගුළු වලට හදා ගන්න ඕන. අර අපි වඩේ හදන්න ගන්නෙ අන්න ඒ වගේ. මෙන්න මේ වගේ ගුලි වලට හදලා ගන්න ඕන. අරගෙන
ප්ලේට් එකකට තියාගන්න. Gotta find my way to you, even though you're next to me. No matter what I do, your heart is drifting out of reach. Head underwater, I'm swimming harder, trying to keep this alive. Gotta find my way to you, now that our love has capsized. මෙන්න මේ වගේ රන්වන් පාට වෙනකම් බැදගත්තාම මේක ඇති. ඔයාලට පේනවා ඇති. හරිම ලස්සන පාටක් තියෙනවා. ඊපස්සේ අපි මේක ඉවත් කරගන්නවා තෙල් එකෙන්. ඉතින් මේ තියෙන්නේ අපි ගෝ වලින් හදාගත්ත රසම රස වඩේ වගේ රස කෑම. ඉතින් ඔයාලත් මේක හදලා බලන්න. මේක ඇත්තටම ගෝ වලින් හදන රසම රස කෑමක්. ගෝව වඩේ කියලාත් අපිට මේකට කියන්න පුළුවන්. එළවලු කන්න නැති පොඩ්ඩෝ එහෙම ඉන්නවනේ ගෝව වගේ දේවල් සාමාන්‍යයෙන් පොඩ්ඩෝ කන්න හරි අකමැති. ඉතින් එයාලට මේ විදිහට හදලා දුන්නාම එයාලා ඇත්තටම ආසාවෙන් කනවා. ඉතින් මේක වයිට් සෝස් එකක් එක්ක හරි තක්කලි සෝස් එකක් එක්ක හරි අපිට කැමති දෙයක් එක්කලා ගන්න පුළුවන්. උත්සව අවස්ථාවකට ඒ වගේම ගෙදරට අමුත් එක්ක එන වෙලාවකට ඒ වගේ ඕනම අවස්ථාවකදී අපිට මේක ගන්න පුළුවන්. ඉතින් ඔයාලත් උත්සාහ කරලා බලන්න. මම ආයෙත් අලුත් වීඩියෝ එකකින් ඔයාලා අතරට එන්නම්. ඉතින් ඔයාලා හැමෝම පරිස්සමින් ඉන්න. බුත්සරණයි ජෙසු විහිටයි. මට ආදරේ ඔයාලට ගොඩක් ආදරෙයි. Gotta find my way to you,